හැමෝටම ජය වේවා. ඉස්සෙල්ලාම ඔයගලන්ට මං ගෙනාවේ 2015 ගණිතය දෙක කොටසේ ගණිතය දෙක කියන පේපර් එකේ ඒ කොටසේ ප්‍රශ්නයක්. ඒකේ ඉස්සෙල්ලාම තියෙන්නේ ප්‍රස්ථාර ගානේ ඔයගලන්ට පේනවා ටේබල් එකක් දීලා තියෙනවා. ඒකේ x වල අගය ඍණ 1 බිංදුව 1 2 3 4 5 කියන විදිහට වේරි වෙනවා. x සමාන 2 වෙනිට y අගය සොයන්න කියලා. ඉතින් මේ වගේ එකක් කරනකොට අපිට තියෙන්නේ සරලව ආදේශ කිරීමක් තමයි කරන්න තියෙන්නේ. කොහොමද කරන්න කියලා බැලුවොත් අපිට ප්‍රස්ථාරය දීලා තියෙනවා y සමාන ඍණ x වර්ගය ධන 4x ඍණ 1 කියලා. ගානක් අහම හදන්නේ මෙන්න මෙහෙමයි. y සමානයි ඍණ x වර්ගය ධන 4x ඍණ 1 කියලා අපිට දීලා තියෙනවා. අපි උත්තර කරන්න තියෙන්නේ සරලව x වෙනුවට 2 ආදේශ කරන් යන එක. කොහොමද කරන්නේ? ඍණ 2 වර්ගය ධන 4 වරක් 2 අඩු කිරීම 1. එතකොට මේකේ උත්තරය එන්නේ ඍණ 4. මෙතන ඉන්නේ ධන 8. මෙතන ඍණ 1. උත්තරේ ධන 3යි. අපි යන් ඊළඟ කොටසට. එතන අහන්නේ x අක්ෂය දිගේත් y අක්ෂය දිගේත් කුඩා බෙදුම් 10කින් එකක් බැගින් නිරූපණය වනසේ පරිමාණ යොදා ගනිමින් ඉහත ශ්‍රේතයේ ප්‍රස්ථාරය කඩදාසියක අදින්න කියලා කියනවා. ඒතර මේක මම හිතනවා ඔයගොල්ලෝ හැමෝටම කරන්න පුළුවන් කියලා. ඒතර ඔයගොල්ලන්ට තියෙන්නේ x අක්ෂය y අක්ෂය ලස්සනට ඇඳලා මෙන්න මේ මම පෙන්වන විදිහට ප්‍රස්ථාරය ඇඳ ගන්න ඕනේ. මම හිතනවා මේක හැමෝටම කරන්න පුළුවන් එකක් කියලා. ඒතර මේ වගේ ප්‍රස්ථාරක විශේෂයෙන්ම තියෙන්න ඕනේ ලක්ෂණ ගත්තොත් ඔයගොල්ලන් ලකුණු හම්බ වෙනවා මේ අක්ෂ හරියට නම් කරනකොට. මෙතන x කියන එක, මෙතන y කියන එක නම් කරලා තියෙනවා. මෙතන ඊතලය දාලා තියෙනවා. අක්ෂ දෙක කැපෙන තැන බිංදුව දාලා තියෙනවා. ඒතකොට ඊට අමතරව ඔයගොල්ලන්ට කරන්න පුළුවන් නම් හොඳයි මෙතන මේ ප්‍රස්ථාරය මොකද්ද මේ තියෙන්නේ කියලා කියන්න පුළුවන් නම් මේ තියෙන්නේ y සමානයි ඍණ x වර්ගය ධන 4x ඍණ 1 කියන ප්‍රස්ථාරය මේකත් මාර්ක් කරලා තියෙනවා. සම්පූර්ණ ලකුණු හම්බ වෙනවා මේ ගානේ. හරි. අපි යන් ඊළඟ ගානට. ඊළඟ කොටසෙන් කියන්නේ y විශාලව සමානයි ඍණ 2 වන x යගේ පරාසය ලියා දක්වන්න කියලා. අපි යන් තුන්වෙනි කොටස කොහොමද හදන්නේ කියලා. දැන් අර ප්‍රස්ථාරය ඔයගොල්ලෝ අඳගෙන තියෙන හින්දා ඔයගොල්ලන්ට මෙතනදී විශේෂයෙන් කරන්න තියෙන්නේ දැන් මෙතන කියන්නේ y විශාල හෝ සමානයි ඍණ 2 වන x පරාසයනේ. ඒතර මේ වගේ තැනකදී ඉස්සෙල්ලාම කරන්න ඕනේ y සමානයි ඍණ 2 කියන රේඛාව ඇඳ ගන්න ඕනේ. y සමානයි ඍණ 2 කියන්නේ x අක්ෂයට සමාන්තරව y වල ඍණ 2 කපාගෙන යන රේඛාව. දැන් මේ මම ඇඳලා තියෙන මේ කොළ පාටින් ඒ රේඛාව. දැන් මෙන්න මෙතන ඛණ්ඩාංකය තමයි ඍණ 2. ඒතර ඍණ 2 y අක්ෂයේ ඍණ 2 කපාගෙන x ට සමාන්තර යන එක තමයි මේ රේඛාව. ඒතර ඒ රේඛාව කැපෙන තැනට අදාළ අපෙන් අහන්නේ මොකද්ද? ඒ තැනට අදාළ x පරාසය තමයි අහන්නේ. එහෙනම් මේක හොයන්නේ කොහොමද කරන්නේ? මේ වගේ ගානක් මෙන්න මේ විදිහට අපි මේ ඇඳපු y සමාන ඍණ 2 කියන රේඛාව කැපෙන ප්‍රස්ථාරයේ මෙන්න මේ පොයින්ට්ස් දෙක තමයි ගන්න ඕනේ. මෙතන පොයින්ට් එකයි මෙන්න මේ පොයින්ට් එක අපි දන්නවා. අපිට මේ ගාන 40 ඉවර කරන්න පුළුවන්. ඒතර ප්‍රස්ථාර ඔයගොල්ලෝ හරියට ඇඳනනම් ඔයගොල්ලන්ට මෙතන තියෙන ඍණ 0.2යි x යගේ එතනදී යගේ ඉන්නේ 4.2යි. එහෙනම් y විශාලව සමානයි ඍණ 2 වන x පරාසය ඉන්නේ 0.2ට වඩා විශාල හෝ සමානයි x වෙනවා. එයා 4.2ට වඩා අඩු වෙනවා. මෙතන මේ සමානයි කියන පොයින්ට් එක තියෙන්න ඕනේ. ඒක හොඳට මතක තියාගන්න. මොකද මේ සමාන කියන කෑල්ල මෙන්න මෙතන සමාන කියන කෑල්ල එන්න ඕනේ. මොකද ඒක හරහා තමයි හරියටම මෙතනත් මේ සමාන කියන කන්ඩිෂන් එක තෘප්ත වෙන්න නම් මේ දෙකත් සමාන කියන කන්ඩිෂන්ස් තියෙන්න ඕනේ. අපි ඊළඟ ගන්නට යමු. මෙතනින් කියනවා උපරිම ලක්ෂයේ ඛණ්ඩාංක සොයා එමගින් ප්‍රස්ථාරය මෙන්න මේ විදිහට ලියන්න කියලා කියනවා. දැන් උපරිම ලක්ෂයේ ඛණ්ඩාංක හොයන එක කොහොමද? උපරිම ලක්ෂයේ ඛණ්ඩාංක කියන්නේ මේ රේඛාව. දැන් මේ අපිට පේනවා මේ graph එක මෙහිම උඩට ගිහිල්ලා එක තැනකට පස්සේ මෙහිම හැරෙනවා නේ.
ඒතර උඩරිම තැන ඉන්නේ මෙන්න මෙතන පොයින්ට් එක. ඒතර එතන කණ්ඩායම් හොයන්නේ කොහොමද? මෙන්න මේක කෙලින් x පැත්තට ආවහම තියෙන වැලියු එක. එතනට එන්නේ උත්තරේ. එතන මේ පැත්තට ගියාම තියෙන වැලියු එකයි තමයි ගන්න ඕනේ. ඒතර මේ වැලියු දෙක කියන්නේ කීයද? මෙන්න මෙතන තියෙන්නේ 2, මෙතන දෙන්නේ 3. එහෙනම් උපරිම ලක්ෂ්‍ය කණ්ඩායම් කොහොමද එන්නේ? 2,3. මෙතන ඉස්සෙල්ලා ලිව්වේ x වලගේ, පස්සේ ලිව්වේ y වලගේ. දැන් මෙතන උපරිම ලක්ෂ්‍ය කණ්ඩායම්ක අහන්න හේතුව තමයි අපිට ක්‍රමයක් තියෙනවා. මෙන්න මේ කණ්ඩායම්ක දන්නවා නම් උපරිම ලක්ෂ්‍ය, ඒකෙන් අපිට කෙලින්ම ප්‍රස්ථාර ලියන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. මම ඒක ඉස්සෙල්ලාම උත්තරේ කියන්නේ නැතුව මම වෙන විදිහකින් ඔයගලන්ට හදලා පෙන්නන්නම්. ඊළඟට මම කියලා දෙන්නම් කොහොමද මේ කෙලින්ම ලියන්නේ කියලා. ඒතර ඉස්සෙල්ලාම බලන්න ඕනේ දැන් මෙතන ප්‍රස්ථාරය තිබ්බේ මොකද්ද? ප්‍රස්ථාරය අපිට දීලා තිබ්බේ මොකද්ද? දීලා තිබ්බේ y සමානයි ඍණ x වර්ගයේ ධන 4x ඍණ 1 නේ. ඒතර ප්‍රස්ථාරය තිබ්බේ x වර්ගය ධන 4x ඍණ 1. මෙන්න මෙතන ඉස්සරහට ඉස්සෙල්ලාම තියෙන පද දෙක ගත්තාම අපි මේකේ ඍණ එළියට ගත්තොත් මෙතන අපිට ලියන්න පුළුවන් x වර්ගයේ ඍණ 4x කියලා ලියන්න පුළුවන්. පළවෙනි පද දෙක විතරක්. අන්තිම පදේ හැමෝම ලියනවා. ලියලා දැන් අපි දන්නවා x ඍණ 2 සම්පූර්ණකයේ වර්ගය කිව්වොත් එන උත්තරේ මොකද්ද? පළවෙනි පදයේ වර්ගය, මෙතන තියෙන අඩු කිරීම පද දෙකේ ගුණිතය, ඒ වගේ දෙගුණය නේ. පද දෙකේ ගුණිතය කියන්නේ 2x, ඒ වගේ දෙගුණයක් කියන්නේ 4x. ඊට පස්සේ අන්තිම පදයේ වර්ගය. අන්තිම පදේ කියන්නේ 2 නේ. ඒතකොට 2 වර්ගය කියන්නේ 4යි. අපිට කොහොම ලියන්න පුළුවන්? ඒතර මේකේ මම මෙන්න මේ තියෙන ධන 4 කියන එක අනිත් පැත්තට ගෙනාවොත්, ඒක මේ පැත්තට ගෙනාවොත් අපිට ලියන්න පුළුවන් ඍණ 2 සම්පූර්ණකයේ වර්ගය ඍණ 4 සමාන වෙනවා x වර්ගය ඍණ 4x ට. පැහැදිලිනේ? මම මෙන්න මේ කෑල්ල ගිහිල්ලා මේකේ ආදේශ කරන්න යන්නේ. එතකොට බලන්න මොකද්ද වෙන්නේ? y සමානයි ඍණ වතාවක් x ඍණ 2 සම්පූර්ණකයේ වර්ගය ඍණ 4. ඒ තමයි x වර්ග ඍණ 4x වල උත්තරය. ඊළඟට ඒ තියෙන පදේ මම එහෙම ලියනවා ඍණ 1. මේක දැන් සොලු කරාම එනවා ඍණ x ඍණ 2 සම්පූර්ණකයේ වර්ගය ධන 4 ඍණ 1 කියලා. එතකොට මේ ධන 4 ඍණ 1 කියන්නේ ධන 3යි. එතකොට 3 අඩු කිරීම x ඍණ 2 සම්පූර්ණකයේ වර්ගය කියලා ලියන්න පුළුවන්. එතකොට මේක බැලුවාම පේනවා මේක අර අපෙන් අහලා තිබ්බ ඉස්සෙල්ලා k අඩු කිරීම x ඍණ h වල සම්පූර්ණකයේ වර්ගය ආකාරයනේ. එතකොට එහෙම වෙනවා නම් මේ k කියන්නේ 3යි, h කියන්නේ කීයද? h 2යි. එහෙම වුණොත් තමයි අපිට මේ k ඍණ x ඍණ h වල සම්පූර්ණක වර්ගය ආකාරය ලියන්න පුළුවන්. එතකොට හොඳට බැලුවොත් මේ 2යි 3යි කියන ඔයගලන් තේරෙනවා මේ 2යි 3යි කියන්නේ 2,3 කියන්නේ උපරිම ලක්ෂ්‍ය ඛණ්ඩාංකනේ. අපි අර ඉස්සෙල්ලා හොයාගත්තේ උපරිම ලක්ෂ්‍ය ඛණ්ඩාංක. ඒක තමයි 2,3 කියන්නේ. එහෙනම් කෙටි ක්‍රමයක් තියෙනවා ලක්ෂ්‍ය ඛණ්ඩාංක කියන එක 2,3 නම් අපිට ප්‍රස්ථාර ලියන්න පුළුවන් y සමානයි y වලට තියෙන ඛණ්ඩාංකේ වැලියු එක ලියනවා 3යි. අඩු කිරීම කියලා ලියලා x අඩු කිරීම x ට අදාළ ඛණ්ඩාංකයේ වැලියු එක ලියලා ඒකේ සම්පූර්ණකයේ වර්ගය ලියන්න පුළුවන්. ඇත්තටම ඔයගොල්ලන්ගෙන් බලාපොරොත්තු වෙලා තිබ්බේ මෙන්න මේ උපරිම ලක්ෂ්‍ය ඛණ්ඩාංක ලියලා මෙතන මේ තියෙන විදිහට උපරිම ලක්ෂ්‍ය ඛණ්ඩාංක ලියලා එතනින් පස්සේ කෙලීම මේ උත්තරය ඔයගොල්ලෝ ගනී කියලා තමයි බලාපොරොත්තු වෙලා තිබ්බේ. හැබැයි ඒක එන විදිහ මම ඔයගොල්ලන්ට පැහැදිලිව කිව්වේ කවදාද ඔයගොල්ලන්ට තනියෙන් ගානක් හදා ගන්න උනොත් මෙන්න මේ කෑල්ල විශේෂයෙන් මතක තියාගන්න. ඒක කොහොමද කරන්න කියලා. හරි. අපි යන් ඊළඟ ගානට. මේ තියෙන ඊළඟ කොටස කියන්නේ අතන මේ ගානේ ඊළඟ කොටස මේක කියන්නේ
දෙක ඍණ මූල 3 යන්න x වර්ගයේ ඍණ 4x ධන එකෙහි මූලයක් බව දී ඇති විට මූල 3 සඳහා අගයක් ගන්න කියලා කියන්නේ ඒක දශම ස්ථානයකට ආසන්නව සොයා ගන්නත් ඕනේ. ඒතර මේ වගේ එකක් කරනවා නම් ඉස්සෙල්ලා බලන්න ඕනේ මේ මොකද්ද කියලා නේ. අපිට මෙයයි අපිට දීලා තියෙන්නේ මොකද අපිට දුන්න ප්‍රස්තාරය ඕනනම් මතක නම් අපිට දුන්න ප්‍රස්තාරය මේක නෙමෙයි. අපිට දීලා තිබ්බේ ප්‍රස්තාරය මොකද්ද? y සමානයි ඍණ x වර්ගය ධන 4x ඍණ 1 කියන එක. හැබැයි මෙතන තියෙන්නේ ඒක නෙමෙයි. මෙතන තියෙන්නේ x වර්ගය කියන එකේ ලකුණ ධන වෙනවා. මෙතන ඍණ හැබැයි. ඒතර ඍණ 4x වල මෙතන තියෙන්නේ ධන 4x ධන 1 වෙනකොට මෙතන තියෙන්නේ ඍණ 1. මේ හැම එකෙම ලකුණ මාරු වෙලා. එහෙනම් අපි මේ වගේ ගණනක් හදනකොට ඉස්සෙල්ලාම මේ වගේ ගණන් එක දිගට හැම අවුරුද්දකම ඇහිලා තියෙනවා. ගොඩක් අය මේ අන්තිම කොටස මේ 5 වෙනි කොටස ගානේ කරන්නේ නැහැ ප්‍රස්තාරවල. ඒක කරන්න තියෙන ප්‍රධාන හේතුව තමයි මේ දෙක අතර සම්බන්ධය මේගොල්ලන්ට හදාගන්න අමාරු වෙනවා විභාග වෙලාවේ. ඒ හින්දා අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මොකද්ද? මෙන්න මේ තියෙන එකනේ අපිට දීලා තියෙන්නේ. එතනින් මේ දුන්න එකෙන් මෙන්න මේකට එන ක්‍රමය අපි පෙන්වන්න ඕනේ. හරි. එහෙනම් අපි ගන්නට යන්න. ඒතර කොහොමද අපිට දීලා තියෙන එකෙන් පටන් ගන්න ඕනේ? අපිට දීලා තියෙන්නේ කොහොමද? y සමානයි ඍණ x වර්ගය ධන 4x ඍණ 1 තමයි දීලා තියෙන්නේ. එතකොට මේක අපිට ලියන්න පුළුවන් ඍණ ඔක්කොම පිටට අරගෙන x වර්ගය ඍණ 4x ධන 1 කියලා ලියන්න පුළුවන්. මේ ගානේ කියන්නේ මොකද්ද? x වර්ගය ඍණ 4x ධන 1 සමානයි බිඳුවේහි මූලයක් බව දීලා තියෙනවා කියලා. එහෙමනම් මෙන්න මේ අගය බිඳුව කියන එක නෙමෙයි කියන්නේ. ඒකනේ සමීකරණය. ඒතර මේක බිඳුවයි කියන්නේ මොකද්ද? y සමානයි ඒ වෙනුවට අපි බිඳුව දැම්මොත් මෙන්න මෙහෙම වෙනම් මේ තියෙන්නේ y සමානයි බිඳුව වෙලාවට වෙන සිද්ධියක් තමයි මේ කියන්නේ. ඒ කියන්නේ x වර්ගයේ ඍණ 4x ධන 1 බිඳුවයි කියන්නේ y සමාන බිඳුව කියන එක. එහෙමනම් අපෙන් අහන්නේ මොකද්ද? y සමානයි බිඳුව වන විට එක මූලයක්ලු දෙක ඍණ මූල 3 කියන්නේ. එහෙනම් කොහොමද කරන්නේ? අපි අර ඉස්සෙල්ලා වගේම මෙන්න මේක සමාන බිඳුව රේඛාව ඊට අමතරව දැන්ටමත් අපි ඇඳලා තියෙනවා y කියන රේඛාව. y. ඒතර මේ දෙක කැපෙන කණ්ඩාංක මොකක්ද කියලා අපිට ඉස්සෙල්ලම graph එකෙන් ගන්න පුළුවන් නේ. ඒතර graph එකේ මේ අගයන් දෙක ගත්තොත් මෙතන තියෙන්නේ ඔයගොල්ලෝ තෙන්දහම ඔයගොල්ලන්ට 0.3 තමයි මෙතන අගය. මෙතන ඉන්නේ 3.7යි. අපි දන්නවා y සමානයි බිඳුව කැපෙන්නේ 1.3 දී එකක් 3.7 දී. මෙන්න මේ දෙකෙන් එක අගයක්ලු මේ දෙක ඍණ මූල 3 කියලා. ඒතර මේ ගාන අපි කොහොමද හදන්නේ කියලා ගත්තොත් මෙතනින් එහාට අපි යන විදිහ බලමු. අපිට එතකොට කියන්නේ x සමානයි 0.3 හෝ x සමානයි 3.7 වේ කියලා අපිට ලියන්න පුළුවන් නේ. මොකද මූල අපි දන්නවා මේ දෙක කියලා. හැබැයි අපිට දීලා තියෙනවා නමුත් මූල දෙක අඩු කිරීම මූල 3 බව දී ඇති බැවින් අපිට ලියන්න පුළුවන් එක මූලයක්. කියන්නේ දෙක ඍණ මූල 3 කියන එකත්නේ x වල අගය සමාන වෙන්නේ 1.3ට. එහෙම නැත්නම් දෙක ඍණ මූල 3 කියන එක සමාන වෙන්නේ 3.7ට. ඔය දෙකනේ වෙන්න ඕනේ. මූල කියන්නේ x වල අගයන්නේ. සමීකරණ විසඳුවම එන. ඒතර මේකෙදී අපි මේ මෙතන තියෙන මේ මූල 3 කියන එක එහා පැත්තට දාලා දශම 3 කියන එක මේ පැත්තට ගෙනම අපිට එනවා 1.7 සමානයි මූල 3 ඍණ 1.7 සමානයි මූල 3 වේ කියලා එනවා. හැබැයි අපි දන්නවා නමුත් මූල 3 කියන එක ඍණාගයක් වෙන්න බෑනේ. ඒ වෙන්න බැරි වර්ගමූල ලකුණ ඇතුලේ ඉලක්කමක් තියෙනකොට මේ ධන ඉලක්කමක් තියෙනකොට ඒකයගේ කවදාවත් ඍණාගයක් වෙන්න බෑ. එම නිසා අපිට කෙලින්ම ලියන්න පුළුවන් මූල 3
සමානයි 1.7 වේ කියලා ලියන්න පුළුවන්. ඒතර මේ විදිහට තමයි මේ ගාන හදන්නේ. ආපහු මුලින්ම මේ ගාන බැලුවොත් අපිට දීලා තිබ්බේ මොකද්ද? අපිට දීලා තිබ්බා මෙන්න මේ සමීකරණය දීලා මේ සමීකරණයේ මූල තමයි මේ තියෙන්නේ කියලා. ඊට පස්සේ අපි කරේ අපිට දීලා තිබ්බනේ ගාන හදන්න මේ ප්‍රස්ථාරය ඇඳේ අපි කර්ව් එක ඇඳපු මෙන්න මේ කර්ව් එක ඇඳපු කර්ව් එක ඇඳපු සමීකරණ තමයි මේ අපි දන්න එක. ඒතර අපි ඒකෙන් ගියා එයා දීලා තියෙන කර්ව් එක අපි නිර්මාණය කරගත්තා. ඊට පස්සේ ඒ යගේ බිඳුවේදී වෙන මූලනේ දෙකරින මූල තුන කියලා ඒගොල්ලෝ දීලා තිබ්බේ. ඒ හින්දා අපි මෙන්න මේක බිඳු වෙනකොට මොකද වෙන්නේ කියලා බලහම මේකෙදි y බිඳු වෙනවා. එහෙනම් අපි කරේ අපේ සමීකරණයට ගිහිල්ලා y සමානයි බිඳුව කියන්නේ මෙන්න මේ රේඛාව. y සමාන බිඳුව කියන්නේ x අක්ෂයනේ. අන්න ඒකයි අපි අර දන්න අපිට මුලදීම දීලා තිබ්බ කර්ව් එකයි කැපෙන තැන් දෙක හොයාගත්තා. අන්නේ තැන් දෙකේ ඛණ්ඩාංක අපි ගත්ත එකක් 0.3යි අනික 3.7යි කියලා. ඒතකොට අපි දන්නවා එහෙමනම් මේ සමීකරණය විසඳුවාම එන්න ඕන මූල තමයි මේ උත්තර දෙක. x එන්න ඕන උත්තර දෙක. සමීකරණයේ මූල කියන්නේ මොකද්ද? සමීකරණයේ මූල කියලා කියන්නේ මේ සමීකරණයේ විසඳුවාම x ට ලැබෙන්න පුළුවන් අගයන් දෙක. එතකොට අපිට මේ ප්‍රස්ථාරයෙන් අපි හොයාගත්තා x කියන එක 1.3 වෙන්න ඕනේ. එහෙම නැත්නම් x කියන එක 3.7 වෙන්න ඕනේ. හැබැයි ඒගොල්ලෝ දීලා තියෙනවා එක මූලයක් දෙකරින මූල තුන කියලා. එහෙනම් අපි x වෙනුවට දෙකරින මූල තුන ආදේශ කළා. ආපහු අපි ගාන හැදුවා. ඒ ගාන ඉස්සරහට යනකොට ආවා එක්ක මූල තුන 1.7 වෙන්න ඕනේ. එහෙම නැත්නම් මූල තුන කියන එක ඍණ 1.7 වෙන්න ඕනේ කියලා. මෙතනදී මූල තුන කියන අගයක් කවදාවත් ඍණ අගයක් වෙන්න බැරි හින්දා අපිට මේ ඍණ අගය අයින් කළා මේ අගය හරි කියලා ගන්න පුළුවන්. ඒ හින්දා මූල තුන කියන එක උත්තරේ 1.7 දාන අගය ඇවිල්ලා අපිට උත්තරේ ඒක එනවා. ඒතර මේ විදිහට ඔයගොල්ලෝ ගාන හැදුවා නම් ඔයගලන්ට සම්පූර්ණ ලකුණු හම්බ වෙනවා. ඉතින් මම හිතනවා අපි ඉස්සරහටත් ඊළඟට අපි 2016 ගාන බලමු. මම හිතනවා මේ ගාන ඔයගලන්ට ක්ලියර් කියලා මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගලන්ට දැනගන්න දෙයක් තියෙනවා මේ පල්ලෙහා තියෙන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න.